Nike Air Force One වලට කැමතිද? අපි ගෙනල්ලා තියෙනවා range of colors on Nike Air Force Ones guys. But අද මේ වීඩියෝ එකෙන් මම පෙන්වන්න හදන්නේ අපේ suede finish එකෙන් ඇවිල්ලා තියෙන shoes තුනක් විතරයි. So guys, මේ shoe එක බලන්න, මෙන්න මේ suede finish එකෙන් ඇවිල්ලා තියෙන shoe එක තමයි මම මේ පෙන්වන්න හදන්නේ. So guys, premium නම් මේක තමයි premium මම confidently කියනවා. ඕගොල්ලන්ට සැකයි නම් එන්න අපේ ෂෝරූම් එකට ඇවිල්ලා මේක ෆීල් කරලා බලන්න. So මේක තියෙන්නේ full cream and grey look එකකින් ඇවිල්ලා තියෙන සෝල් එකත් බලන්න two tone sole එකක් ගිහිල්ලා තියෙන්නේ, පල්ලෙහාත් තියෙනවා මෙන්න මේ grey finish එක. So මේක ඕගොල්ලෝ කැමති නම් ඕගොල්ලන්ට ගන්න පුළුවන් 40 ඉඳලා 45 වෙනකන්. ආයි grey එකේම පොඩි ඩිෆරන්ස් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ white logo එකකුයි මෙන්න මෙතන face එකක් ගිහිල්ලා බලන්න මෙතන පොඩි ට්‍රේඩ් මාක්ස් වගේ ගිහිල්ලා ලෝගෝ එකේ හයිලයිට් එකක් විදියට මෙන්න මේ වගේ සිල්වර් අවුට්ලයින් එකකුත් ගිහිල්ලා තියෙනවා. So මේක තමයි දෙවෙනි ෂූ එක. තුන්වෙනි එක බැලුවා නම් ඒකත් පොඩි ඩිෆරන්ස් එකක්. ලෝගෝ එකේ මෙතන පොඩි ටෙක්ස්ට් එකක් ගිහිල්ලා තියෙනවා. මෙතන එම්බ්‍රොයිඩරි එකක් ගිහිල්ලා ආයි ස්වේඩ් එක උඩ අපේ එකේ ලස්සනට ඇවිල්ලා තියෙනවා. So guys, මේවා ඇවිල්ලා තියෙනවා size 40 ඉඳලා 45 වෙනකන්. ඕගලන්ට මේක දාලා බලන්න ඕන නම් කොහෙද එන්න ඕනේ? එන්න ඕනේ බෙස්ට් ට්‍රෙන්ඩ්ස් එකට. ප්‍රීමියම් ක්වොලිටි ෂූස් විකුණන එකම තැන කොළඹ වල අපි විතරයි. So guys, එන්න නුගේගොඩට එන්න පුළුවන්, දෙහිවලට එන්න පුළුවන්, නැත්නම් මේ මම ඉන්න බෙස්ට් ට්‍රෙන්ඩ්ස් ලිබර්ටි ප්ලාසා එකට ඇවිල්ලා try කරන්නත් පුළුවන්. ඕගොල්ලෝ කොළඹෙන් පිට ඉන්නවා නම් ඕගොල්ලන්ට යන්න පුළුවන් අපේ වෙබ්සයිට් එකට www.besttrends.lk කියන වෙබ්සයිට් එකට ගියා නම් ඕඩර් කරලා ගෙදරටම ගෙන ගන්න පුළුවන්. So guys, March 20 වෙනකන් ලොකු ඔෆර් එකකුත් යනවා මේ වලට. එන්න try කරලා බලන්න. ඕගොල්ලන්ට මේ ෂූ එක ගන්න හොඳම වෙලාව මේක තමයි. Thank you so much. Bye.